Hi guys, ඔයාලගේ AI ගැන තියෙන උනන්දුව දැකලම ඒ ගැන වැඩි දුරට කතා කරන්න මම හිතුවා. තවමත් AI එහෙම නැත්නම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්, කෘත්‍රිම බුද්ධිය සමහරුන්ට අලුත් වචන වුණාට පර්යේෂකයන්ට අලුත් වචන නෙවෙයි. අලුත් තාක්ෂණයකුත් නෙවෙයි. මේ තාක්ෂණය ඔයා හිතනවටත් වඩා පැරණි. ග්‍රීක සහ ඊජිප්තු මිත්‍යාවන්ගේ යාන්ත්‍රික මිනිසුන් ගැන මිත්‍යාවන් පවතිනවා. ඉතින් ඒ කාලේ ඉඳලම මේ AI තාක්ෂණය ගැන ලොකු උනන්දුවක් තිබිලා තියෙනවා කියලා හිතන්න පුළුවන්. එහෙම ගත්තම නම් අද පවතින කෘත්‍රිම බුද්ධිය ජෙනරේෂන් බර ගානක් පහු කරගෙන ඇවිල්ලා කියලා හිතෙනවා. හැබැයි මම සාක්ෂි සාධක පවතින නූතන ඉතිහාසයේ ඉඳලා මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන කතා කරන්නම්. ඊට කලින් අපේ YouTube channel එක subscribe කරලා bell එකත් click කරලා තියාගන්න. කෘත්‍රිම බුද්ධියේ නූතන පරිණතභාවය දක්වා ඌ ගමන මෙන්න මේ වගේ. 1943 සිට 1952 දක්වා කාලය ගත්තම AI කියලා දැනට හඳුනාගෙන තියෙන පළමු කාර්යය 1943 දී වෝන් මැකලොක් සහ වෝල්ටර් පීට්ස් විසින් සිදු කරලා තියෙනවා. ඔවුන් ඉදිරිපත් කළේ ආටිෆිෂල් නියුරෝන් මොඩල් එකක්. ඒ කියන්නේ කෘත්‍රිම නියුරෝන ආකෘතියක්. 1949 වර්ෂයේදී ඩොනල්ඩ් හෙබ් විසින් නියුරෝන අතර සම්බන්ධතා ප්‍රබලතාවය මොඩිෆයි කිරීම සඳහා අප්ඩේටිං රූල් එකක් ඉදිරිපත් කරලා තියෙනවා. ඔහුගේ නියමය හේපියන් ලර්නිං කියලා හඳුන්වනවා. වසර 1950 දී ඉංග්‍රීසි ගණිතඥයෙකු වූ ඇලන් ටියුරින් තමා මැෂින් ලර්නිං වල පුරෝගාමියා වුණේ. ඇලන් ටියුරින් කම්පියුටිං මැෂිනරි ඇන්ඩ් ඉන්ටෙලිජන්ස් ප්‍රකාශයට පත් කරමින් එමගින් ඔහු පරීක්ෂණයක් ඉදිරිපත් කළා. ටියුරින් පරීක්ෂණය ලෙස හඳුන්වන්නේත් මේක. මේකෙන් මානව බුද්ධියට සමාන බුද්ධිමත් හැසිරීම් ප්‍රදර්ශනය කිරීමට යන්ත්‍රයට ඇති හැකියාව පරීක්ෂා කිරීමට පුළුවන් වුණා. 1952 සිට 1956 දක්වා කාලය ගත්තම කෘත්‍රිම බුද්ධියේ උපත සිදු වූ කාලය කියලා කියන්න පුළුවන්. වර්ෂ 1955 දී ඇලන් නිව්වෙල් සහ හර්බර්ට් සයිමන් විසින් පළමු කෘත්‍රිම බුද්ධි වැඩසටහන නිර්මාණය කළා. ඒක ලොජික් තියරිස් කියලා තමයි නම් කළේ. මේ වැඩසටහන මගින් ගණිත ප්‍රමේය 52කින් 38ක්ම ඔප්පු කරලා තියෙනවා. වගේම සමහර ප්‍රමේයන් සඳහා අලුත් සහ වඩාත් අලංකාර ඔප්පු කිරීම් සොයාගෙනත් තියෙනවා. 1956 දී කෘත්‍රිම බුද්ධිය යන වචනය ප්‍රථම වරට ඇමරිකානු පරිගණක විද්‍යාඥ ජෝන් මැකාති විසින් ඩාමෝට් සමුළුවේදී සම්මත කරගත්තා. පළමු වරට AI වල ඇකඩමික් ෆීල්ඩ් එකක් නිර්මාණය වුණා. ඒ කාලෙම ෆෝර්ටන් ලීස් සහ හොබල් වගේ හයි ලෙවල් කම්පියුටර් ලැන්ග්වේජ් සොයාගත්තා. ඒ නිසාම AI සඳහා වූ උද්‍යෝගයේ එවකට ඉතා ඉහළ මට්ටමකට පැවතුණා කියන්න පුළුවන්. 1956 සිට 1974 දක්වා කාලය කෘත්‍රිම බුද්ධියේ ස්වර්ණමය යුගය කියලා සැලකෙනවා. වසර 1966 දී පර්යේෂකයන් විසින් ගණිතමය ගැටලු විසඳිය හැකි ඇල්ගොරිතම සංවර්ධනය කිරීමට අවධානයක් යොමු කරා. ජෝසප් වයිසන්බෝම් විසින් 1966 දී පළමු චැට්බොට් නිර්මාණය කළා. ඒක එලිසා කියලා තමයි නම් කරලා තිබ්බේ. ඒ කාලේ ඉඳලම චැට්බොට් වලට ගැහණු නමක් දෙන්න නිර්මාණකරුවෝ යොමු වෙලා තියෙනවා වගේ එකක් පේන්න තියෙනවා. I asked her to my office and sat her down at the keyboard and then she began to type, and of course I looked over her shoulder to make sure that everything was operating properly. After 2 or 3 interchanges with the machine, she turned to me and she said, "Would you mind leaving the room, please?" වර්ෂ 1972 දී පළමු බුද්ධිමත් මානව රූපී රොබෝවරයා ජපානයේ නිර්මාණය කළා. ඒක වාබට් 1 කියලා තමයි නම් කරලා තිබුණේ. මේ රොබෝලගේ එවලූෂන් එක ගැන අපි වෙනම වීඩියෝ එකකදී ඉදිරියේදී කතා කරමු. 1974 සිට 1984 කාලයේ කෘත්‍රිම බුද්ධියේ ශීත කාලයක් කියන්න පුළුවන්. AI winter එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධියේ ශීත කාලය කියන්නේ පරිගණක විද්‍යාඥයන් විසින් AI පරීක්ෂකයන් සඳහා රජයෙන් ලැබෙන අරමුදල් හිගයත් සමග කටයුතු කරන කාල සීමාවට. AI winter එකේදී කෘත්‍රිම බුද්ධිය පිළිබඳ ප්‍රසිද්ධියට ඇති උනන්දුව අඩු වුණා. වර්ෂ 1980 දී AI winter එකෙන් පසු කෘත්‍රිම බුද්ධිය එක්ස්පර්ට් සිස්ටම් එහෙම නැත්නම් විශේෂඥ පද්ධති සමග නැවතත් එන්න පටන් ගත්තා. මානව විශේෂඥයෙකුගේ තීරණ ගැනීමේ හැකියාව අනුකරණය කරන එක්ස්පර්ට් සිස්ටම් ඩිවලොප් කරන්න සහ ප්‍රෝග්‍රෑම් කරන්න පටන් ගත්තා. 1980 වර්ෂයේදී කෘත්‍රිම බුද්ධිය පිළිබඳ ඇමරිකානු සංගමයේ පළමු ජාතික සමුළුව
ස්ටෑන්ෆෝඩ් විශ්වවිද්‍යාලයේ පැවතුණා. වර්ෂ 1987 සිට 1993 දක්වා කාලය දෙවන AI වින්ටේක ලෙස හඳුන්වන්න පුළුවන්. නැවතත් ආයෝජකයන් සහ රජය AI පර්යේෂණ සඳහා අරමුදල් සැපීම නතර කළා. අධික පිරිවැය නිසා ආපසු කෘත්‍රිම බුද්ධිය ගැන ඇති උනන්දුවත් අඩු වුණා. එක්ස්කෝන් වගේ එක්ස්පර්ට් සිස්ටම් ඉතා ලාභදායී වුණා. 1993 සිට 2011 දක්වා කාලයේදී තමයි ඉන්ටෙලිජන්ට් ඒජන්ට්ස්ලා බිහිවීම සිද්ධ වුණේ. වසර 1997 දී IBM Deep Blue ලෝක චෙස් සූර ගැරි කැස්පරෝව් පරදා ලෝක චෙස් සූරයෙක පරාජය කළ පළමු පරිගණකය බවට පත් වුණා. 2002 වර්ෂයේදී කෘත්‍රිම බුද්ධිය ප්‍රථම වරට රුම්බා නමින් වැකියුම් ක්ලීනර් එකක් විදිහට නිවෙස් වලට ඇතුල් වෙන්නත් පටන් ගත්තා. කෘත්‍රිම බුද්ධිය ව්‍යාපාරික ලෝකයට ආවේ 2006 දී වගේ තමයි. Facebook, Twitter, Netflix වගේ ආයතන AI භාවිතා කරන්න පටන් ගත්තේ මේ කාලයේ වෙද්දි තමයි. 2011 සිට අද දක්වා Deep Learning, Big Data and Artificial General Intelligence කියන කොටසට තමයි අයිති වෙන්නේ. 2011 වසරේ IBM ලගේ වොට්සන් කියන කෘත්‍රිම බුද්ධිය විසින් සංකීර්ණ ප්‍රශ්න මෙන්ම ප්‍රහේලිකා විසඳීමට තියෙන ප්‍රශ්න විචාරාත්මක වැඩසටහනකින් ජයග්‍රහණයට පත් වුණා. වොට්සන්ට ස්වභාවික භාෂාව තේරුම් ගැනීමට හැකියාව තිබුණා. උපක්‍රමශීලීව ප්‍රශ්නවලට උත්තර දීමට සහ විසඳීමට ඇති හැකියාවක් මේකෙන් ඔප්පු කරන්න පුළුවන් වුණා. 2012 වර්ෂයේදී Google විසින් දියත් කරපු Android යෙදුම් විශේෂාංගයකින් පරිශීලකයන්ට අනාවැකි පිළිබඳ තොරතුරු ලබා දෙන්න හැකියාවක් ලැබුණා. 2014 වර්ෂයේදී chatbot කෙනෙකු Turing පරීක්ෂණයේ තරඟයකින් ජයග්‍රහණයක් කරා. 2018 වර්ෂයේදී IBM වල Project David ප්‍රධාන විවාදකරුවන් දෙදෙනෙකු සමග සංකීර්ණ මාතෘකා පිළිබඳ විවාදයක් කළා. Google විසින් AI ප්‍රෝග්‍රෑම් Duplex ප්‍රදර්ශනය කරා. අතත්්‍ය සහායකයෙකු සමග දුරකථන ඇමතුමකින් කොණ්ඩා මෝස්තරකරුවෙකු හමුවීම සිදු අතර එහා පැත්තේ කතා කරපු කාන්තාව යන්ත්‍රයක් සමග කතා කරනවා කියලා දැනගෙන ඉඳලත් නැහැ. දැන් AI කැපී පෙනෙන මට්ටමකට දියුණු වෙලා තියෙනවා. මේ වෙනකොට deep learning, big data, data science කියන සංකල්පයන් ගැන වැඩියෙන් නැඹුරු වෙමින් පවතින කාලයක්. ඉතින් ඒක නිසාම AI දිනෙන් දින වර්ධනය වෙමින් පවතිනවා. වර්තමානයේ Google, Facebook, IBM සහ Amazon වැනි සමාගම් AI සමග වැඩ කරමින් පුදුමාකාර උපාංග නිම වෙමින් පවතිනවා. කෘත්‍රිම බුද්ධියේ අනාගතය ඉතින් මේ වගේම Midjourney, OpenAI වැනි සමාගමුත් මේ වෙනකොට කෘත්‍රිම බුද්ධිය ආශ්‍රිත විවිධ පර්යේෂණ කරමින් පවතිනවා. ඉතින් ඔයාලට මගේ වීඩියෝ සීරීස් එකේ ඉදිරියටත් AI ගැන තවත් වීඩියෝ බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවනම් අපේ YouTube channel එක subscribe කරන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. එහෙමනම් අද වීඩියෝ එකෙන් සමුගන්නවා අපි ඊළඟ වීඩියෝ එකෙන් තවත් artificial intelligence ගැන හරි තාක්ෂණීය හරි විද්‍යාව හරි දෙයක් ගැන කතා කරමු.